අයිබෝන් කියලා පිළිගන්නවා Geethology YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ mobile phone එකෙන් YouTube channel එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඔයාලා මුලින්ම Google Chrome එක open කරගන්න ඕනේ. දැන් මෙතනින් YouTube website එකට යන්න. මෙතන දකුණු පැත්තේ උඩින්ම තිත් තුනක් තියෙනවා. ඒකට ක්ලික් කරලා මෙතන desktop site කියන එකට ටික් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන වීඩියෝ ටික load වෙනකන් ටිකක් වෙලා ඉන්න වෙනවා. මේ විදිහට වීඩියෝ ටික load වුණාට පස්සේ ටිකක් zoom කරලා ඔයාගේ profile photo එකට ක්ලික් කරගන්න. මෙතන YouTube studio කියලා තියෙනවා. ඒකට ක්ලික් කරගන්න. YouTube studio එක open වුණාට පස්සේ මේ විදිහට ටිකක් zoom කරලා මේ යටම setting ලාංඡනයක් තියෙනවා. ඒකට ක්ලික් කරගන්න. මෙතන දෙවෙනි option එකේ තියෙනවා channel කියලා. ඒකට යන්න. හරි දැන් ඔයාලා මෙතනින් country එකක් තෝරගන්න ඕනේ. මෙතනින් ඇමරිකාව වගේ රටක් තෝරගන්න ඕන නම් හොඳයි. ඔයාලා YouTube channel එක හදන්නේ මුදල් උපයන්න නම් ඇමරිකාව තෝරගන්න අනිවාර්යයෙන්ම. දැන් මෙතනින් ඔයාලගේ channel එකට keywords ගන්න ඕනේ. මෙතනින් ඔයාලගේ channel එකේ නම type කරගන්න. ඊට පස්සේ මෙතන යටටම ගිහිල්ලා save කරන්න. හරි දැන් ඔයාලා YouTube channel එකට නම දාගන්න YouTube application එක open කරගන්න ඕනේ. දැන් මෙතනින් ඔයාලගේ profile photo එකට click කරලා your channel ගන්න. මෙතන setting ලකුණක් පෙන්නනවා. ඒකට click කරන්න. මෙතන පළවෙනියටම තියෙන pencil ලාංඡනයට click කරලා මෙතනින් ඔයාලගේ channel එකේ නම type කරන්න. මෙතන දැන් last name කියන එකට තීතක් තියාගන්න. ඊට පස්සේ මෙතනින් okay කරන්න. හරි දැන් අපි YouTube channel එක හදලා ඉවරයි. මගේ අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න. පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell එක click කරලා all දෙන්න.